ජනාධිපතිවරණයේ සමගි ජන සන්ධානයේ කුරුණෑගල පැවති මංගල රැලියට එක්වමින් සජිත් ප්‍රේමදාස මහතා මේ බව කියා සිටියා. සත්‍යවාදී ක්‍රීඩා පිටියේදී ජන හමුව පැවැත්තුනේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇතුළු කිහිප දෙනෙකු මෙහිදී අදහස් දැක්වුවා. මේ ජනාධිපතිවරණයේ නියත ජනාධිපතිවරයා පවසා පත් වුණාට පසු එන මැතිවරණයෙන් පසුව කුරුණෑගල දිස්ත්‍රික්කයට සමගි ජන සන්ධානයෙන් මන්ත්‍රීවරු 10 දෙනෙක් පත් කරන්න මේ සියලු ජනතාව සහයෝගය දෙනවා. ඒ විතරක් නෙමේ සමගි ජන බලවේගයේ සමගි ජන සන්ධානය මෙම කුරුණෑගල දිස්ත්‍රික්කයේ වැඩි ඡන්ද ලක්ෂ 2කට වැඩියෙන් ජයග්‍රහණය කරලා ඔබගේ ජනාධිපති ජයග්‍රහණය වෙනුවෙන් අපේ දායකත්වයේ සපයන බව මම මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. මේ ආර්ථිකය ගොඩ ගන්න අපිට වැඩපිළිවෙලක් තියෙනවා. ඒක අන්ත දක්ෂිණාංශක රනිල් වික්‍රමසිංහගේ වැඩපිළිවෙලවත් අන්ත වාමාංශික ජේවීපීගේ අනුර කුමාරගේ වැඩපිළිවෙලවත් නෙමෙයි. සාමාන්‍ය ජනතාව කුරුණෑගල දිස්ත්‍රික්කයේ ජීවත් වෙන කෘෂිකාර්මික ජනතාව ඔවුන් ගොඩ ගන්නා වැඩපිළිවෙලක් අපිට තියෙනවා. අද අපි රැස්වලා තියෙන්නේ මොකටද? අනාගත වගකීම වෙනුවෙන්. මොකද අනාගත වගකීම? රට අනතුරක තියෙන්නේ. රටේ ආර්ථිකය අනතුරේ, ජාතික සම්පත් අනතුරේ, රටේ නීතිය, දරුවන්ගේ අධ්‍යාපනය, ප්‍රජාතන්ත්‍රවාදය අනතුරේ, පංචමහා අනතුරු. මේ අනතුරු වලින් රට බේරගන්නවද, අනතුරෙන් මියදෙනවද? අපි සමගි ජන සන්ධානය සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් ජන පෞරු නිර්මාණය කරමින් ඉදිරියට යන්නේ. අපේ හාමුදුරනේ අනතුරෙන් රට බේරගන්න, මේ රට සංවර්ධනය කරන්න ඕනේ. යෝධ සංවර්ධන ව්‍යාපෘති ආයතන ගේන්න ඕනේ ලංකාවට. ගේන්න පුළුවන්. ඔළුව වැඩ කරනවා නම්, දක්ෂතාවය තියෙනවා නම් සහෝදරනි, මේ රට දියුණු කරන එක කජ්ජක්. මන්මෝහන් සිං මහත්තයා ඉන්දියාව ඇවිල්ලා 91 අද ලෝකයේ බලවත්ම රට බවට ඉන්දියාව පත් කරනකොට 94 ඉඳලා අපේ අවාසනාවට අපි මේ රට වලපල්ලට ගිහිල්ලා බංකොලොත් වුණා. එමනම් මේක තමයි අපේ අවස්ථාව. මේ ජයග්‍රහණය කරලා අවුරුදු 5ක් යනකොට ඉන්දියාවට ගේම දෙන්න පුළුවන් රටක් කරන්න මේක අපිට. ඔබතුමන්ලා 52කින් 53කින් මේ රටේ බිහි වෙන ලාබාලම දක්ෂම ජනාධිපතිලා බිහි කරන්න මාන්සි වෙන්න කියන ඉල්ලීම ඔබතුමන්ලා මම කරනවා කුරුලෑ ජනතාවගෙන්. රැලියට පැමිණි විපක්ෂ නායකවරයාට උණුසුම් පිළිගැනීමක් හිමි වුණා. දේ තුල මහ මහිම දකිනු නිසා මුචි මිනිසුන් ගැන කැක්කුමක් තියෙන නිසා මුචි මිනිසුන් ගැම මිනිසා මුචි මිනිසුන් ගැම මිනිසා ප්‍රායෝගික ප්‍රගතිශීලී විපක්ෂයක් හැටියට මේ කාල වකවානුව තුළ ජනතාව වෙනුවෙන් කතා කරා, ජනතාව වෙනුවෙන් සටන් කරා. අපි වේදිකාවේ රංගපෑම් කරේ නෑ. හිස් ෆයිල් කවර ඉවත් කරලා ජනතාව අන්දවන රංගනවල නිරත වුණේ නැහැ. කුරුණෑගල දිස්ත්‍රික්කයේ සුවහසක් ජනතාවට මම පොරොන්දු වෙනවා. කිසිම දවසක මොනම හේතුවකටවත් හොරු එක්ක ඩීල් නැත, හොරු එක්ක සම්බන්ධකම් නැත. වරදාන වලට වරප්‍රසාද වලට මන්ත්‍රීකම් විකුණන යුගය, මන්ත්‍රීකම් අලෙවි කරන යුගය නතර කරන දවස අත ළඟයි කියන එක මම ඔබ සීලු දෙනාටම ප්‍රකාශ කරනවා.